අවුරුදු 2කටත් වඩා අඩු කාලෙකින් රජය පිළිගත්ත, ලෝකයේ පිළිගත්ත ඉංජිනේරින් ඩිග්‍රී එකක් කරන්න පුළුවන් කියලා මම දැනගෙන හිටියද? එහෙනම් ඒ ලෙවල් නැත්නම් ඕ ලෙවල් කරලා ඉංජිනේරින් ඩිග්‍රී එකක් කරන්න බලාගෙන ඉන්න ඔයා වෙනුවෙන්මයි මේ වීඩියෝ එක. ඔයා ඒ ලෙවල් සයන්ස්, මැත්ස්, ටෙක් කරලා අඩුම S passes තුනක් තියෙනවා නම් ඔයාට පුළුවන් කෙලින්ම අපේ මාස 9 6 ඩිප්ලෝමා එක කරලා ඩිග්‍රී ෆයිනල් ඉයර් එක කම්ප්ලීට් කරන්න. ඔයා O level maths, science, English subject තුනම පාස් නම්, එහෙමත් නැත්නම් A level arts හරි කොමර්ස් හරි කරපු කෙනෙක් නම් ඔයාට පුළුවන් අපි ඉංජිනියරින් ෆවුන්ඩේෂන් එක කරලා හයර් ඩිප්ලෝමා එකට සම්බන්ධ වෙන්න. කැමති නම් O level හෝ A level කරන අතරතුරත් කරගන්න පුළුවන්. වර්තමානයේ ජොබ් මාකට් එකට ගැලපෙන්න electrical and electronic engineering, mechanical engineering, mechatronic engineering, quantity surveying, construction project management, software engineering වගේ වැඩි ඉල්ලුමක් තියෙන ඔයා කැමති ඩිග්‍රී එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම වැදගත්ම දේ තමයි ඔයා කැමතිම ඩිග්‍රී එකේ ෆී එක මන්ත්ලි ඉන්ස්ටෝල්මන්ට්ස් විදිහට ගෙවන්න පුළුවන් විදිහටත් හදාගන්න පුළුවන්. ඉන්ටේක් එකට ඉතාම සීමිත සිසුන් සංඛ්‍යාවක් බඳවා ගන්න නිසා අදම ඔයාගේ කොලිෆිකේෂන් චෙක් කරලා ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න ඕනේ නම් මේ නම්බර් එකට කතා කරන්න.